ලේසියෙන් ඉක්මනින් හදාගත්ත ජෙලි පුඩිමක්. එන්න බලමු කොහොමද මේක හදාගෙන තියෙන්නේ කියලා. වව්. ජෙලි පුඩිමක් හදන්න යන්නේ. මේ වතුර, වතුර පුරුම් තියෙන මෙන්න මේ කෝප්පේ වතුර. තේරෙන කෝප්පේ වතුර එකයි කාලා විතර ගන්න. ඊළඟට බෑන් 100 ජෙලි එකක් දෙකක් දානවා. ටින් කිරි ටින් භාගයයි. මේක හොඳින් කලවම් කරගන්න. දැන් මේක තප්පර 10ක් විතර උතුරන්න තියෙන තප්පර 10ක් පොරෙක් නෑ. අර කිරි තියෙනවා. ඊයර් වන් එක පිපින් අයින් කරගන්නවා. දැන් මම මේ වගේ භාජනයක් කරගෙන ඒක දැන් නිවුණට පස්සේ ෆ්‍රිජ් එකට දාගන්නවා මම මේක. දැන් මම සීතලෙන්ට දාලා තියෙන ඉස්සලා හදාගත්ත එක. දැන් මේ තව පාටක් තව බඩකින් මට තියෙන වතු පාට විතරයි අපේ විතර. ඔයාලට පුළුවන් නම් කැමති පාටක් කොළ පාට සහ පාට වගේ කැමති පාටක් එකතු කරන්න. දැන් මම අර ඉතන හරි ටික සෙට් වෙනකන් තනි පාටකට තමයි ජෙලි එකක් හදනවා. මේක තමයි ජෙලි මික්ස් වෙන එක අමතරව උණු වතුර විතරයි දාලා තියෙන්නේ. සීනි දාලා නැහැ. සීනි දාන අවශ්‍යතාවයක් නැහැ. සීනි තියෙනවා. මේක හදලා මම මේකත් නිවෙන්න තියාගන්නවා. මේක ෆ්‍රිජ් එකට දාන්නේ නැහැ. මේක නිවෙන්න තියාගන්නවා. ඔන්න මේ ජෙලි එකත් උතරනවා. මම මේක දැන් ලිප නිවලා කොහොමද තියෙනව නිවෙන්න. අනිත් ජෙලි එක සෙට් වෙනවා ෆ්‍රිජ් එකේ. දැන් කිරි එක සෙට් වෙලා මේ රතු පාට එකත් ආයේ කිරි ජෙලි එක තට්ටුවක් සෙට් වෙලා තියෙන. ඊගාට මම තනි පාට සෙට් එක දානවා. ෆ්‍රිජ් එකකින් එළියට ගිහම සෙට් වෙලා නැවන්න. මගේ ජෙලි පුඩි ඇදිලා. බලන්න. පහට තුනක් කැවිලා තියෙනවා. ඇත්තටම ෂෝක් එකට ඇවිල්ලා තියෙනවා. හිතේවත් නැහැ විදිහටයි කියලා. මේ බලන්න අතුරු පස වස්සයිනි ෂෝක් අනේ.
එක සයිස් එකට කැපිලා. සුපියටයිල තියෙන ලෝභකමින් මේ කන්නත් ලෝබයි. එනිසම වෙන හිකින් කෑලක් අරගෙන කන ඕකෝ තියෙනවා මේ. මේක තවත් ලස්සනයි රෝස පාට, තව තට්ටුවක් දැම්ම නම් කොළ පාටට වගේ. මේකටත් වැඩිය ලස්සනට එන්න ගියා. ලස්සනයි නේ, ලස්සනයි වගේම රසක් තියෙනවා. මේ මං යටට මේ රතු පාට දැම්මේ නැහැ. ඒ වුණාට මං හරි ජෙලි එක සෙට් වෙන්න ඉස්සල්ලා මං උඩින් ටිකක් දැම්මා. ඒක යටට බහැලා. ඒ නිසා ඒක තව රතු පාට තට්ටුවක් ඇවිල්ලා දිනවා. ඊළඟට මේ අර මිල්ක් මේඩ් මික්ස් කරලා හදපු එක, ඊළඟට උඩින් දාපු ජෙලි එක. හොඳ අතුරු පසක්. කවර ගෙදරට අවුත් පිළිගන්න ඕන නියමයි සුප්පර්. නියමයි.